සතියේ පාර්ලිමේන්තුව ඉවර වෙන්න නිසා සමහරව ඇත්ත කියන්න වෙනවා, සමහරවිට මට ලබන සතියේ ඉඳන් පාර්ලිමේන්තුවේ එන්න බැරි වෙනවා. ඒ නිසා මේ ඇත්ත මං කියන්නම්. මේ පාර්ලිමේන්තුවේ ආපු දවසේ ඉඳන් බිමල් රත්නායක මට ගැව්වා, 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 ඇති වෙන්න ගැව්වා. අන්තිමට මගේ කතාව දවස් 8ක් නවත්තලා තිබ්බා. එතකොට මට කියපු කතාව තමයි මම මේ කවුද මුස්ලිම් ජනතාව ගැන වැරදි විදියට කතා කරනවා කියලා මට මේ සභානායකතුමා කතාවක් දීලා මාව නැවැත්තුවා. අන්තිමට ඔය 322 ගැන මගේ කට කොහොම හරි වහන්න හැදුවා. මාව හිරේ අරන් දැම්මා. ඔය එක අර මේ කතා කරලා පොලිසිය ඔය සිට කතා කරලා මම හෙඩ්ලයිට් එක දාගෙන ගියා කියලා මං කොහොම හරි හිරේ අරන් දැම්මා. දැන් ඔය 322 කන්ටේනර් ගැන මං එළියට කිව්වා කියලා මාව CID එක ඇදගත්තා. CID එක මාව මේ විමර්ශනයක් කරා. මම කිව්වා එතනින් මම පාර්ලිමේන්තුව ඇතුලේ කියපු කතාවට කොහොමද එළිය ඔයගොල්ලෝ අහන්නේ? එළිය අහන්න බෑ. ඒක පත්‍රය ඇවිල්ලා තියෙනවා, පත්‍රයේ තියෙන ඉඳ අහන්නම් කියලා. එතකොට මේ පාර්ලිමේන්තු වීලුවක් වෙනවා. එතකොට මම දැනගත්තා එතනින් බිමල් රත්නායක මන්ත්‍රීතුමා අතන කියලා තියෙනවා උන්ගේ කටේ මොනවා හරි එකක් ගන්න කියලා. මට ඉල්ලුවා අනේ ඔයාට තොරතුරුවක් දෙන්න තියෙනවා නම් දෙන්න කියලා. මාතෘකාවට අදාළව යෝජනාවට අනිවාර්යයෙන්. මේක ඉවර කරන්න නම් ආයෙ එන්න බැරි වෙනවා පාර්ලිමේන්තුවේ, ඒ නිසා මේ කියලා ඉවර කරන්න. එතකොට මට මාර දුකයි. මම මේ පාර්ලිමේන්තුව ආවෙත් නැතත් මං ආයෙ දිගටම පොලිටික්ස් කරගන්නේ නෑ. හැබැයි පාර්ලිමේන්තුව ඇතුලේ කියන්න කියපු එකට අරු මන්ත්‍රීතුමා යෝජනාවට අදාළව කතා කරන්නකෝ. හරි. නේද මං මේ ඉතින් මම 26 වෙනිදා ඉන්නේ නෑ. ඔයගොල්ලෝට කරදර වෙන්නේ නෑ, බය වෙන්න එපා. අනිත් එක මම මේ සිංහලෙන් කියන්නේ මේක. ඒ නිසා බය වෙන්න එපා මේ මන්ත්‍රීතුමා. මේක මාව කොහොම හරි දැන් මේ එළියට දැම්මොත් දැන් මම හොස්පිටල් එකේ හිටපු කාලේ නොමිනේෂන් දැම්මා කියලා වැරදි නඩුවක් දාලා කොහොම හරි දැන් ඔයගොල්ලෝ හැම එකටම අත දාලා නීතිපති ඩිපාර්ට්මන්ට් එකටත් අත දාලා ඉවරයි. එතකොට කොහොම හරි මට ඒක වෙඩි වදිනවා. හැබැයි දැන් එළියට අරන් මගේ කටින් මොනවා හරි ගන්න කියලා බලනවා. හැබැයි අමාරුයි. තව විනාඩියක්. අපි ඒ අවුරුදු ටිකක් එච්චර බය වෙලා ජීවත් වෙලා නෑ. ඒ නිසා මං ගාව තොරතුරු තියෙනවා මට දෙන්න පුළුවන්. හැබැයි මං පාර්ලිමේන්තු එක එළියට යන්න ඉඳා මට ඒක කියන්න බැරි වෙයි. කවදා.